ආයිබෝන් කියලා ඔයාලා හැමෝම පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් ගොඩ කාලයකට පස්සේ අද මම ඔන්න රසම රස තක්කාලි සෝස් එකක් නිවැරදිව ගෙදර හදන විදිහ තමයි කියලා දෙන්න යන්නේ. කල් තියාගන්න ද්‍රව්‍ය දාන්නේ නැහැ. ඒ වගේම කෘත්‍රිම රසකාරක ද්‍රව්‍ය දාන්නෙත් නැහැ. ස්වභාවික අපේ කුළු බඩු වර්ග වලින් ඉතාමත්ම රසවත්ව මේ සෝස් එක හදන්න පුළුවන්. තක්කාලි සෝස් අපි කඩෙන් කනවා තමයි. ඒ වුණාට ඒවට ගොඩක් වෙලාවට කෘත්‍රිම ද්‍රව්‍ය දානවා ශරීරයට අහිතකර ද්‍රව්‍ය. ඉතින් අපි බලමු මේක ස්වභාවිකව අපේ තියෙන දේශීය කුළු බඩු වර්ග වලින් රසවත්ව හදාගන්න විදිය. ඉතින් ඔයාලා මගේ YouTube channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරලා like කරලා comment කරලා share කරන්න. ඉතින් එතකොට තමයි ඔයාලා ගාවට මම දාන වීඩියෝ ඉක්මනටම පැමිණෙන වලට පෙන්නන්නේ. ඉතින් අපි බලමු මේක හදාගන්නේ කොහොමද කියලා. මුලින්ම අපිට හොඳ තක්කාලි ටිකක් ඕන වෙනවා. මම තක්කාලි 500ක් විතර ගත්තා. ඉතින් තක්කාලි වල සමහර තක්කාලි තියෙනවා පොත්ත ටිකක් ඝනකම එක. එහෙම නැතුව මේක පොත්ත තුනීක ගත්තොත් තමයි වඩාත්ම සාර්ථක වෙන්නේ. ඒ වගේම හොඳට තද රතු පාට වෙන්න ඉදුණු හොඳ තද රතු පැහැ තක්කාලි ටිකක් සොයා ගන්න. එතකොට අපිට පැහැය ගැන ප්‍රශ්නයක් නැහැ. ඊටමත්ම ලස්සනට හදා ගන්න පුළුවන්. ඒ වගේම හොඳට බලන්න තැලිලා පොඩ්ඩක් සවුත් වෙච්ච ගෙඩි ගන්න එපා. ඒ පොඩ්ඩක්වත් එහෙම සවුත් වෙලා තියෙනවා නම් එතකොට අපිට මේක කල් තියා ගන්න බැරුව යනවා. ඉතින් හොඳ ගෙඩි ටිකක් තෝරගෙන සෝදලා මම ටිෂුව එකකින් හොඳට පිහද ගත්තා. ඊට පස්සේ මම කළේ භාජනයක් ලිපේ තියලා වතුර ටිකක් උතුරව ගන්න ඕන. අපිට මේ තක්කාලි වතුර දාලා තම්බන්න නැහැ. බ්ලාන්ච් කර ගන්න ඕනේ. ඉතින් ඒ හින්දා මේක හොඳට වතුරේ ටික උතුරනකම් මම අවශ්‍ය වෙන ද්‍රව්‍ය ටික මොනවද කියලා කියන්නම්. තක්කාලි 500ක් තියෙනවා මම සෝදලා තෙතමත් කරගත්ත තක්කාලි තියෙන මෙතන. ඒ වගේම සීනි ග්‍රෑම් 80ක් තියෙනවා. වියලි ඉඟුරු පිටි කරපුවා තේ හැඳි භාගයක් තියෙනවා. මෙතන තියෙනවා එනසාල් කරල් 5ක් විතර, කරබ් නැටි කරල් 5ක් විතරයි, කුරුඳු පොතු පොඩ්ඩකුයි. ඒ වගේම මම සුදු ලුණු පෙති කපලා අවුවේ බේරලා තියෙන්නේ මේ. ඒක විචලනය කරලා තියෙන්නේ. මොකද අපිට වතුර මේකට මිශ්‍ර වුණොත් එහෙම කල් තියා ගන්න බැරුව යනවා. සියලුම දේවල් ඊටාත්ම වියලිව තියෙන්න ඕනේ. මේ තියෙන්නේ ගම්මිරිස් කුඩු තේ හැන්දක්, මිරිස් කුඩු තේ හැඳි දෙකක්. ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට මිරිස් කුඩු දාගන්න. ලුණු අවශ්‍ය ප්‍රමාණයට. ඒ වගේම තව අවශ්‍ය වෙනවා අපිට විනාගිරි ටිකක්. විනාගිරි මෙතන තියෙනවා මේ සැහැන්දක්. අපේ වතුරක උතරනවා. දැන් අපි වතුරක බාලා මේකට තක්කාලි ටික දාලා වහලා තියන්න ඕනේ. එතකොට අපිට මේකේ තියෙන උඩ සිවි වගේ පොත්ත අයින් කරගන්න තමයි එහෙම කරන්නේ. වතුර දාලා මේකට තම්බන්න ගියොත් එහෙම මේකේ වතුර ගතිය වැඩි වෙලා කල් තියා ගන්න බැරුව යනවා. මේක නියම විදිහට හදන්නේ මේ ක්‍රමයට තමයි. ඉතින් මෙහෙම තක්කාලි ටික එකතු කරලා මේක විනාඩි 3ක් 4ක් වහලා තියුවහම ඇති. මේ විදිහට පරිස්සමට මේ ටික අරගෙන මේ වතුර වාෂ්ප වෙනවා රත් වෙලා තියෙන හින්දා රැඳෙන්නේ නැහැ. අපි ඇල් වතුර මේකට මිශ්‍ර කරගන්නම නැතුව තමයි හදන්න ඕනේ. මේ විදිහට මේක හිමීට පොත්ත විදිහට ගලව ගන්න. ගොඩක් ලේසියෙන් ගැලවෙනවා. මේ විදිහට එකින් එක හැම එකේම ගලව ගන්න. ඒකම එතන නැට්ට පැත්තයි මොන හරි සවුත් වෙලා චූටිර් තියෙනවා. ඒවයි ඔක්කොම කඩලා අයින් කරලා දාගන්න. මුකුත්ම තියන්න එපා සවුත් වෙච්චා. මොකද මේක අපි සෝස් එකක් හදන්නේ කෑලි කෑලි තියෙන්නත් බැහැ. ඒ හින්දා තක්කාලි ගෙඩිය විතරයි ගන්න ඕනේ. යට තිබුණට කමක් නැහැ. අපි පෙරන හින්දා ඉතින් මේ ඉස්කෝලේ නිවාඩු කාලේ ගෙදරට වෙලා ඉන්න කාලේ හදලා දීලා බලන්න. ඔයාලට හිතේ සතුටින් ආහාරයට දෙන්න පුළුවන් කුඩා දරුවන්ට. මම සියලුම ටික මේ විදිහට බ්ලෙන්ඩරේට දාගත්තා. මේක වතුර බිඳුවක්වත් දාන්න නැතුව බ්ලෙන්ඩ් කරන්න ඕනේ.
වතුර දානතෝ බ්ලෙන්ඩ් කරන්න පුළුවන්. තක්කාලි වල සෑහෙන ප්‍රමාණයක් ජලය තියෙනවා. මම බ්ලෙන්ඩර් කරගෙන ආපුවාම තියෙන විදිය තමයි මේ තියෙන්නේ. දැන් ඒක හැමම තියලා මම අර ගත්ත එනසාල් කරාබු නැටි කුරුඳු පොතු ඒ වගේම පෙති කපලා හීනියට වියලා ගත්ත සුදු ලුණු මේ ටිකක් තදයි ඒ වුණාට තලා ගන්න ඕනේ බ්ලෙන්ඩ් කරගත්තත් කමක් නැහැ චුට්ටක් තියෙන හින්දා මම මේ විදිහට තලා ගන්නවා මේක මේ විදිහට තලලා ඒ ටික අපි මේ සෝස් එක අපි අදාගත්ත තක්කාලි මිශ්‍රණයට එකතු කරලා ලිප් ඕන් කරලා මේක උණු කරගන්න ඕනේ ලිප මීඩියම් සයිස් එකට තියාගන්න. මොකද අපි වතුර දැම්මේ නැහැ. ඒක පාටම අඩිය අල්ල ගන්නත් බෑ. ඒ හින්දා මීඩියම් සයිස් එකට තියාගෙන අපේ මිරිස් කුඩු ටික මම එකතු කරනවා. ඒ වගේම ගම් මිරිස් කුඩු. මේ තියෙන්නේ ඉඟුරු පිටි. මේවා කඩවේ ගන්න තියෙනවා. බෙහෙත් බඩු කඩවල වියලි ඉඟුරු පිටි. එකකින් තේ හැඳි භාගයක් එකතු කරන්න. වැඩිපුර එකතු කරොත් ඉතරසක් එනවා. සීනි ග්‍රෑම් 80ක් එකතු කරන්න. ඔයාලගේ රස අනුව ලුණු දාගන්න. ලුණු චුට්ටක් දාලා බලලා ඊට පස්සේ මදි නම් දාගන්න. ලුණු රස වැඩිනුත් එහෙම සම්පූර්ණ සෝස් එකම ලුණු රස වෙයි. විනාගිරි ටිකත් මම එකතු කළා. දැන් අපේ සියලුම ද්‍රව්‍ය ටික එකතු කරලා ඉවරයි. දැන් හොඳට මේක හැඳි ගගා මදකින්නේ උකු වෙනකන් උණු කරගන්න ඕනේ. චුට්ටක් බලන්න ලුණු මදි නම් තව ලුණු චුට්ටක් එකතු කරන්න. මම එකතු කරා චුට්ටක්. ඉතින් මේ විදිහට පේන එනකන් හොඳට උකු වෙනකන් මේක හදා ගන්න ඕනේ ලිපේ. අපි වතුර පොඩ්ඩක්වත් එකතු කරේ නැහැ. වතුර එකතු කරන්නත් එපා. බලන්න චුට්ටක් දාලා ඊට පස්සේ මේක ඝන වෙලාද කියලා මේ විදිහට ඇඟිල්ලෙන් මේවා කරපුවාම ඒක දෙපැත්ත හා වෙන්නේ නැත්නම් හරි පදම මේක තව චුට්ටක් මන් තියනවා වුණාට තියලා ඊට පස්සේ මේකේ තියෙන කැලි කැලි තියෙන හින්දා මේක පෙරා ගන්න ඕනේ. නැත්නම් අපිට ඒක සාර්ථක වෙන්නේ නැහැ. සෝස් එකක් හින්දා මේ විදිහට පෙරණයක් අරගෙන මේක පෙරා ගන්න. ඇත්තටම ඊටාම සෞඛ්‍ය ආරක්ෂිතව රසවත් තියෙනවා. මේක හදලා බලන්න ඊටාමත්ම රසවත්. මේ සෝස් එක කඩේවා වගේ නෙමෙයි. අනික අපිට ඊටාමත්ම සතුටින් මේක ආහාරයට දරුවන්ට උනත් දෙන්න පුළුවන්. කෑ ගහ දෙන්න ඕනේ නැහැ සෝස් කන්න එපා කියලා. මේ තියෙන්නේ පෙරාගත්තට පස්සේ. ඉතින් මේ තියෙන්නේ ඉතුරු වෙච්ච ටික ඒක ඉතින් අයින් කරන්න ඕනේ. නැත්නම් මේකට දැම්මොත් ඒක හරියන්නේ නැහැ. ඒක අයින් කරලා ඇතර මේක දැන් අපි දාලා තියෙන භාජනය තමයි ඉතාමත්ම වැදගත් වෙන්නේ. මෙහෙම හදාගත්තට වැඩක් නැහැ. අපිට ඕන භාජන වල දාන්න බෑ මේක. ඒතකොට සවුත් වෙලා යනවා. කල් තියාගන්න බැරුව යනවා. ඉතින් බෝතලයක් ජීවාණුහරණය කරගන්න ඕනේ. හොඳ පිරිසිදු බෝතලයක් සබන් දාලා සෝදලා ඊට පස්සේ ලිපේ වතුර එකක් තියලා මේ විදිහට බොයිල් කරගන්න ඕනේ. මූඩියත් එක්කම විනාඩි 5ක් විතර මේක 5ක් 10ක් විතර වුණත් කමන්නේ. හොඳට බොයිල් කරගන්න. එතකොට මේකේ තියෙන විස බීජ සියලුම දේවල් මැරෙනවා. වතුර ගොඩක් දාන්න ඕනේ නැහැ. මේ විදිහට දාලා ඉක්මනට බොයිල් කරගන්න පුළුවන්. මේ විදිහට පැත්තෙන් පැත්ත පෙරලන්න ඕනේ. එහෙම වුණොත් එහෙම පෙරලා හොඳට බෝතලේ ජීවාණුහරණය කරගන්න. අපිට කිසිම ප්‍රශ්නයක් නැතුව මේක එතකොට කල් තියා ගන්න පුළුවන්. අපි වතුර එකතු කළෙත් නැති හින්දා පොඩ්ඩක්වත්. ඊට පස්සේ මේක පරිස්සමට අරගෙන මේ විදිහට නිවෙන තියන්න පොඩ්ඩක්. නිවෙන තියනවා කියන්නේ ඒකේ වාෂ්ප ගතිය යන්නේ. එතකොට නැත්තම් වතුර එකෙත් හිටිනවනේ. ඊට පස්සේ චුට්ටක් විනාඩියක් විතර තියෙනකොට ඕක සම්පූර්ණ තියෙන තෙත ගතියත් මේවා වෙලා ඊට පස්සේ බෝතලේ පිරිසිදුවට තියෙනවා. අපි මේකට දාගලා වහලා තියාගන්න පුළුවන්. ඉතින් මෙහෙම තමයි මේ සෝස් එක හදලා කල් තියාගන්න අපි රසවත්ව හදාගන්නේ. ඉතින් ඇත්තටම මේ විදිහට හදලා බලන්න ඔයාලත් මේ තක්කාලි 500කින් හැදුවේ. වැඩිපුර ඕනනම් මේ ප්‍රමාණවල්ම ගන්න. එතකොට ඔයාලට වරදින්නේ නැහැ. මම දුන්න ප්‍රමාණවල් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දානවා අවශ්‍ය ප්‍රමාණවල් ටික. ඉතින් මේ තියෙන්නේ අපි හදාගත්ත සෝස් එක. ඉතින් ගොඩක් රසයි. ඉතින් ඔයාලත් හදලා බලන්න. හදලා බලලා ඉතින් මට පුළුවන් නම් මට කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න මගේ YouTube channel එක. ඔයාලට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. නැවත මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔයාලට සුබ දවසක් කියලා මම ප්‍රාර්ථනා කරනවා.